ඔයාට මොකුත් කිව්වේ නෑ. මං ෆෝන් මොකද්ද ඔබ කිව්වේ කිව්වා? මං ෆෝන් එක ඉන්නේ. දිව දානවා සල්ලි ගන්නෙ. මේ අම්මට දාගනින්කෝ. මේ සකල්ලා. දිව දානවා සල්ලි කරපන්. නෑ නෑ නෑ. කතා කරපන්. ඔයා වෙන ඔයා වෙන මොන ලයින් එකේ මං ඔය ෆෝන් එකේ මං අනේ යම පොලිසියට. දිව දාන එක පෙන්වන්න මං තොට. ඔව් එපා එපා. යම පොලිසියට. ඒ ඇයි? බය වෙන්නේ නෑ අප්පා පිරිමින්ට. ගෙනියන්න බෑ මූ පොලිසියට ගෙනියන්න. මොකද්ද වෙලා තියෙන්නේ? ළඟට ඇවිල්ලා කියනවා දිව දානවා සල්ලි ගන්න නෑලු. මං බොරු කියන්න එපා. මං ෆෝන් එකේ ගියේ. මූ ළඟට ඇවිල්ලා මං පාර්ක් එකේ ඉද්දි කියනවා දිව දානවා සල්ලි ගන්න නෑලු. බලන්න මොන තරම් තිරසනුද කියලා. මං ෆෝන් එකේ හිටියේ. බොරු කියන්න එපා. යන් එනම්. යන්. යන් පව් ඔය අවුල අත්ත කියපන්. අත්ත කියපන්. ඔයා කෝල් එකක් දාන්න. කෝල් එකක් දාන්න මේ අහවල් තැන ඉන්නවා කියලා ඩයලොග් එක ගා පාක් එක ගා කෝල් එකක් දාන්න. සමාව මං ඔය වැරද්දක් කරන්නෙත් නෑ මට දරු කෝල් කාරයෙක් සමාව වෙන්න ඕනේ. දරුවෙක් වගේ නේ ඔය. හරි සමාව වෙන්න. උන් වගේ උන්ට ගහන මම වැරද්දක් වුණේ. ගම ඉන්නත් තමුසෙට. හා කීයද වයස? 15 16 වැරද්දක් වුණේ සමාව වෙන්න. සමාව වෙන්න මට පොඩ්ඩක් බිව්වා පොඩ්ඩක් මං බිව්වා ඒක වැරද්දක් මං පිළිගන්නවා. ළමයින්ට කොහොමද දැනෙන්නේ මෙයා වීඩියෝ වෙලා යද්දි? උඹ බිව්වට පස්සේ උඹේ දුවටත් ඔය කතාව කියනවද? ඈ? උඹේ දුවටත් ඔය කතාව දැන් ඔය කියන්නේ? ආ යකෝ. දොර ගානේ කොහෙද? දොර ගානේ කොහෙද? කර බරයි. දොර ගානේ කොහෙද? බර බර තමයි දොර ගාන අපි දන්න දොර ගානේ කොහෙද? කර බරයි මං දොර ගානේ කොහෙද දැන කියන්න? වැරද්දක් කරන්නෙත් නෑ මට දරු කෝල් කාරයෙක් සමාව වෙන්න ඕනේ. දරුවෙක් වගේ නේ ඔය. හරි සමාව වෙන්න.